හලෝ කොහමද ඔයාලට? අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ මම දන්නේ නැහැ කියලා ඉංග්‍රීසි වලින් කියන හැටි. ඒත් එක්කම මට ඔපිනියන් එකක් නැහැ කියලා ඉංග්‍රීසි වලින් කියන හැටිත් මම අද ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි ෆ්‍රේස් එක තමයි I have no idea. I have no idea. මේකෙන් කියන්නේ මට අයිඩියා එකක් නැහැ කියන එක. I can't help you there. I can't help you there. මේකෙන් කියන්නේ මට කිසිම අදහසක් නැහැ කියන එක තමයි ඉංග්‍රීසි වලින්. ඊට පස්සේ මට කිසිම අදහසක් නැහැ කියන එක යාළුවොත් එක්ක ක්ලාස් එකේ අයත් එක්ක ගෙදර කට්ටියත් එක්ක ඉන්ෆෝමල් විදියට අපිට කියන්න ඕනේ වුණාම අපිට පාවිච්චි කරන්න පුළුවන් beats me කියලා. මේකෙන් ඉංග්‍රීසි වලින් ඉන්ෆෝමල් විදියට මම දන්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟ ෆ්‍රේස් එක තමයි I am not really sure. I am not really sure. මේකෙන් කියන්නේ මම හරියට දන්නේ නැහැ කියන එක තමයි. ඊළඟ ෆ්‍රේස් එක තමයි I've been wondering that too. I've been wondering that too. ඒ කියන්නේ කවුරු හරි මොකක් හරි දෙයක් ඔයගෙන් අදහස අහපුවම මමත් ඒක තමයි මේ කල්පනා කර කර හිටියේ මම තාම මේක දන්නේ නැහැ කියලා ඉංග්‍රීසි වලින් අපිට කියන්න පුළුවන් I've been wondering that too කියලා. ඊළඟට අපි බලමු අපිට ඔපිනියන් එකක් නැහැ කියන එක ඉංග්‍රීසි වලින් කියන හැටි. I've never given it much thought. I've never given it much thought. මේකෙන් කියන්නේ මම තාම කල්පනා කරලා නැහැ. මම තාම මේක ගැන හිතලා නැහැ කියන එක. ඊළඟ ෆ්‍රේස් එක තමයි I don't have strong feelings either way. I don't have strong feelings either way. මේකෙන් කියන්නේ ඕගොල්ලන්ට ඔප්ෂන්ස් දෙකක් දීලා ඒකෙන් මොකක්ද තෝරගන්න කියලා අහපුවාම ඒ දෙකෙන් එකක්වත් ගැන මට අදහසක් නැහැ කියන එක ඉංග්‍රීසි වලින් අපිට කියන්න පුළුවන් I don't have strong feelings either way කියලා. ඊළඟ ෆ්‍රේස් එක තමයි it doesn't make any difference to me. It doesn't make any difference to me. මේකෙන් කියන්නේ මොකක් හරි දෙකක් දීලා ඒ දෙකෙන් එකක්වත් මට වෙනසක් කියලා දැනෙන්නේ නැහැ කියන එක ඉංග්‍රීසි වලින් අපිට කියන්න පුළුවන් විදිහ. It doesn't make any difference to me. ඊළඟ ෆ්‍රේස් එක තමයි I have no opinion on the matter. I have no opinion on the matter. මේකෙන් කියන්නේ ඒ ප්‍රශ්න ගැන මම තාමත් කල්පනා කරලා නැහැ. මට තාම ඒක ගැන ඔපිනියන් එකක් නැහැ කියන එක. අද මේ වීඩියෝ එකත් ඕගොල්ලන්ගේ vocabulary එකට වැදගත් phrases ගොඩක් ඕගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. මේ phrases ඕගොල්ලන්ගේ දිනදා ජීවිතයට එකතු කරගන්න. මේ වීඩියෝ එක ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න. අපේ YouTube videos තියෙන මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අවස්ථාව ලබා ගන්න. අද වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.